මේ මං කෝස් එක ගත්තද මේ සර්ට 18 වෙනිදා වගේ තමයි ගිය මාසේ කතා කරේ. ඒකලා කෝස් එක ගද්දී ඉස්සලාම ඊට පස්සේ 27 වෙනිදා තමයි කෝස් එක කරන්නේ මෙහෙමයි කිව්වට පස්සේ මං ඒ වෙනකොට ගොඩක් YouTube වල තියෙන වීඩියෝ සනම්මනම් බලලා ඊට පස්සේ මටත් අර දැන් ලක්ෂ ගණන් හොයන්න එකපාර හොයන්න ඒක සල්ලි හදිස්සියක් වගේ එහෙම මයින්ඩ් එකකින් තමයි ඉස්සලාම මේ ෆීල්ඩ් එක ගැන හොයන්න ගත්තේ. ඒ හොයන ගමන් ඊට පස්සේ තියෙන YouTube channel ඔක්කොම වගේ එහෙම ඔක්කොම බැලුවා කලවම්. ඒ කියන්නේ අර මේ ට්‍රේඩින් එහෙම බලලා ඊට පස්සේ මම අර ඉගෙන ගන්න ඕනේ කියන එක ඉගෙන කරන්න ඕනේ කියන එක ඔළුවේ තිබ්බා. ඊට පස්සේ මං කරේද මේ හැම එකටම ස්ට්‍රැටජි එකට ෂෝට් නෝට් ගහලා ඊට පස්සේ ඒවා ප්‍රැක්ටිස් කර බල එහෙම මේවා කරගෙන හිටියා. ඊට පස්සේ අර සර්ගේ කෝස් එක 18 වෙනිදා මං සර්ගෙන් අහලා 27 වෙනිදා යන කාලය ඇතුළත මට ඒ කාලය ඇතුළත ඊට වඩා දෙයක් ඉගෙන ගන්න ඕනේ වගේ හිතුනේ ඉඳලා අර හදිස්සියට තමයි මං ඊට පස්සේ ආයේ කෝස් එකක් බයි කරලා රුපියල් 5000ක් දීලා ඊට පස්සේ කෝස් එක කරගෙන යනකොට මට හිතුණා මේක ඇති දෙයක් නැහැ මීට වඩා දේවල් තියෙනවා YouTube එකේ කියලා එහෙම හිතන ගානට ඒ කෝස් එක වැඩක් නැහැ ඇත්තටම. තියෙන්නේ සර්ගේ මේ මැනේජ්මන්ට් එකමයි මං කවත් විවේචනය කරනවත් එයාලගේ අර මේ ඒ අර එයාලගේ බිස්නස් යන්නේ කරන්නේ. ඒක නැති කරන්න හදනව නෙමෙයි මං වගේම තව මිනිස්සෙක් අතරමං වෙන්නේ නැති වෙන්න සර්ගේ කෝස් එක හොඳයි කියලා රෙකමන්ඩ් කරන එක තමයි මං කරන්නේ. නැතුව අර සර්වර් මාකට් කරලා එහෙම කරන්න හිතාගෙන නෙමෙයි. එහෙම කරලා ඇත්තට වැඩකුත් නැහැ. ඊට පස්සේ දැන් ඔය මේ ලක්ෂ 50 ගණන් 30 ගණන් ලක්ෂ 10ක් අපි ලක්ෂ 10ක් ගත්තස මං ගණන් හදලා බැලුවා දැන් මේකේ ලක්ෂ 10ක් ගන්න නම් මං කීයක් මේකට දාන්න ඕනද කියලා. එහෙම බලපුවාම 809ක් විතර තියෙන අර හයි ප්‍රොෆිට් මේවා එකකට ගියා. දැන් ලක්ෂ 50 අපි ඒක මේ රිස්ක් එකක් ගන්න ඕන ලක්ෂයකටත් වඩා. දැන් ඔක ෆේල් වුණොත් එහෙම දැන් හැමෝම කතා කරන්නේ කට්ටියගේ සක්සස් ස්ටෝරි විතරනේ. දැන් මේ ක්ලාස් එකේ විතර කතා කරේ දැන් අපි දැන් සක්සස් වෙන එක ගැන මම හිතන්නේ සෑහෙන අඩුවෙන් කතා කරේ ලොස් වෙන්න තියෙන එකයි ලොස් කවර් කරගන්න තියෙන එකයි ඊට පස්සේ දැන් අපි බිස්නස් මයින්ඩ් එකකින් නෙමෙයි මෙතෙන්ට ආවේ මම ඇත්තටම හිතුවේ මේක සූදුවක් දැන් අර කියන විදිහට ඒක සූදුවක් ඇත්තටම දැන් මේක මට සූදුවක් විදිහට කරගෙන යන්න ඕනේ නැති හින්දා තමයි ඊට පස්සේ තමයි මම අර දැන් ට්‍රේඩින් කරලා දැන් ඩිමෝ එක විතරයි ප්‍රැක්ටිස් කරේ රියල් එක ප්‍රැක්ටිස් කරන්නේ නැහැ ඇත්තටම මට බයයි දැන් ඔය අපි දැන් පොඩි කාලේ ඉඳන් කැට ගහන්න ගියත් ඒ වගේ දෙයක් කරත් දැන් අතේ තියෙන සල්ලි ටික නැති වෙනවා එහෙම නෙවෙන්නේ දැන් මට අර එච්චර ලොකු අවදානමක් දරන්න පුළුවන් මුදලක් තිබ්බේ නැහැ මේ ලක්ෂ ගාණක් හොයන්න උවමනාව තිබ්බට එච්චර අර මේ මුදලක් තිබ්බේ නැහැ ඊට පස්සේ මම බැලුවා මේක දැන් මැනේජ්මන්ට් එකක් නැතුව නම් කරලා හරියන්නේම නැහැ කියලා ඊට පස්සේ තමයි සර්ට මම ආයෙ කෝල් කරලා සර් පැය භාගයක් විතර කතා කරලා දැන් ක්ලාස් එකට ආවත් නැතත් අර මට තිබ්බේ මූලික ගැටලු ඔක්කොම මේ පැය භාගය ඇතුළත විසඳලා දුන්නා. ඊට පස්සේ සමාසය මට ඉගෙන ගන්න අර කියන්නේ. සර් එක කතා කරාට පස්සේ මේක මීට වඩා දෙයක් තියෙනවා. දැන් මං බැලුවේද අර මේ කාලයක් තිස්සේ මේක ඇදගෙන ගිහිල්ලා එහෙම කරන්නේ නෙමෙයි. අර මේ මගේ වැඩකට හරි යොදා ගන්න. ඔව්. මට වැඩකට හරි යොදා ගන්න හදිසි මුදලක් හොයා ගන්න ක්‍රමයක් තමයි මං ඇත්තටම හෙව්වේ. දැන් නම් එහෙම මයින්ඩ් එකක් නැහැ. දැන් ඇත්තටම තියෙන සර් දැන් මේ දවස් 4ක් වුණාට දැන් මේක ලොකු කාලයක් වගේ දැනෙන විදිහට සම්පූර්ණ මයින්ඩ් එකම වෙනස් වෙලා තියෙනවා සර් දැන් ඊට පස්සේ ආයේ දැන් ක්ලාස් එක ගැන ගත්තොත් සර්ගේ ටැලන්ට් එක ගත්තොත් ඒව අමුතුවෙන් මාකට් කරන්න දැනනද දැන් සර් මාකට් කරනවා නම් සර්ට දැන් අර මාකටිං වලට වඩා ඉස්සරහට යන්න පුළුවන් ටැලන්ට් එකක් තියෙනවා සර් කියනවා සර් කට්ටියන්ගේ ෆිල්ටර් කරලා හොඳම දැන් අර ෆිල්ට වෙලා එන සෙට්ටයක් කරන්න සර්ට අර එහෙම ඇදලා අරගෙන එහෙම කරන්න උවමනාවක් නැහැ ආයෙ තමයි මේ මම අර දැන් අර උගන්නපු ගුරුවරුන්ගේ දැන් ඒ කට්ටිය කියනවානේ මම මෙච්චරක් මාසෙකට හොයනවා මෙහෙම හොයනවා මගේ ස්ටුඩන්ට්ලා මෙච්චරක් ඉන්නවා එහෙම කියලා දැන් ඌවත් මම ගණන් හදලා බැලුවා සර් ඇත්තටම මේ දැන් මෙයාගේ ඉන්කම් එක මෙච්චරක් ලක්ෂ 15ක් 20ක් මාසෙ එනවා කියනකොට දැන් ස්ටුඩන්ට් කෙනෙක්ගෙන් අවම මුදලක් ගත්තොත් එහෙම කීයක් විතර එයිද කියලා එහෙම ගත්තාම දැන් අර ට්‍රේඩින් කරන්න ඕනේ අර කියන ගාන ඇවිල්ලා මං මේ අර විවේචනය කරන්න හදනව නෙමෙයි සර් අර මං වගේම හපව මිනිස්සෙක් අමාරු වැටලා මේක තිත් වෙලා එපා වෙලා යන විදියට දැන් මේ කට්ටිය කියනවා සර් තව කතාවක් තමයි දැන් ගොඩාක් කට්ටිය කියන්නේ කොරෝනා වලින් මෙහෙම මේ බැට කාලා ඉන්නේ ලංකාවට ඩොලර් ප්‍රශ්න තියෙනවා ඒකින්ද තමයි අපි මේ කරන්නේ ලංකාවට විදේශీ විනිමය ගේන්න මේ ඩොලර් ගේන්න ඕනේ හින්දා මේ කරන වැඩක් කියලා
එවනස ඇත්තනම ඒක නෙමේස අරමුණ ඒකනන්ස සර්ගේ ක්‍රමයට තමා යන්න ඕනස. ඒගැන්න අපේ හදිසි වෙලා මුදල් හොයන්න කියලා ඇත්තනම කරන්නේ ඩොලර් විනාස කරන කරද ලංකාවෙන් ඩොල් තියෙන ටිකත් විනාස කරන එක තමා කරන්නේ. එහෙම නොයිස මේ විදියට යොත් එහෙම අර අපිට දැන් දිගුකාලීනව ලංකාවට එහමුණොත්තේ මට ඩොලර් ප්‍රශ්න විසන් දෙන්න දිගුකාලීන ක්‍රමයක් තියෙනවස සර්ගිස්ටරන්ට හරා එහෙම කරගන්න අපිට පුළුවන් කියන එක දැන් තමා හරියටම තහවුරු ලෙස. අනිත් එක තම බයින්නට කියන්න එහෙමට ලොකු දැනුමත්තියාගෙන එහෙම ආවෙත් නෑ. එහෙමාවනම් මේ විදියට අර එක පාර සල්ලිවන්න දඟලන්නෙත් නැනද දැනර මේ දැඟර ඇත්තරම සම්පූර්ණ මයින් සෙට් එක වෙනස් වෙලා තියන්නේ. දැම් මන්දන්නවා දැම් අරම හදිසි වෙලා හෙම හොයන්න ඕන්නෑ මට මේක මේ පුල් ටයිම් මුණත් කරගන්න පුළුවන් ගාන්ට ඔල්ලු හැදිර තියෙනවා. ගැන ගත්තොත් එහෙම කොමත් ඉන්සට හොඳ ටැරන්ට ඇත් තියෙනවා ඒක දැ හැමෝම කතා කරපු දේනේ මට කියන්නුවම අධිපස කොහොමත් දැන්නේ අර ඉස්සරහට එන එක්නෙකොට හරිමාර්ගිකට ගීතලා හරියට කෝස්සෙක් කරගන ඒ විදිර කරගන්න නම් හොඳම තැන මෙතන කියනක තමස කියන්න තියෙන් මාකටින් අඩුනාට කරනවනම් වැඩක් හරියට කරගන්න පුළුවන් එකම තැන කියන මට හිතනා මොකදම අනික් කට්ටිය අරමේ එලියට දාන දේවල් එක්ක